සුබ දවසක් හැමෝටම අදත් එකතුලා ඉන්නේ Android Lanka YouTube channel එකෙන් අරගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එක කතා කරන්න යන්නේ YouTube පාවිච්චි කරන අයට සුපිරිම ට්‍රික්ස් වගේක් ගැන. ඔයාලට මේ ට්‍රික්ස් එකෙන් පුළුවන් ඔයාගේ ෆෝන් එකේ YouTube එකේ ඔයාලා නොදන්න ගොඩක්ම දේවල් දැනගන්න. මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා set වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු මොකද්ද මේ YouTube එකේ තියෙන අලුත්ම ට්‍රික්ස් දෙක කියලා. මුලින්ම අපි ඔයාලගේ YouTube app එක open කරගන්න. මෙන්න මේ විදිහට YouTube app එකට ගිහිල්ලා app එක open කරගන්න. හරි මම මුලින්ම app එක open කරගන්නම් මේ විදිහට. හරි මේ විදිහට app එක open කරගත්තට පස්සේ ඔයාගේ YouTube එකේ home එක බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට කියලා දෙන පළවෙනි setting එක තමයි ඔයා මෙන්න මේ විදිහට YouTube එකේ පහළට යද්දි ඔයා අකමැති වීඩියෝ ඇති. ඒ කියන්නේ බලන්න කැමති නැති වීඩියෝ ඇති ඔයාගේ phone එකේ YouTube එක use කරද්දි ඉතින් මම මේ වීඩියෝ එක හරහා කියලා දෙනවා ඔයාට ඔයා බලන්න කැමති නැති වීඩියෝ කොහොමද මේ home screen එකෙන් අයින් කරගන්න කියලා. ඉතින් ඒ විදිහට ඔයාට recommend කරන වීඩියෝ ඔයාට කැමති එකක් අයින් කරගන්න පුළුවන්. හරි මම උදාහරණයක් විදිහට එක වීඩියෝ එකක් ගන්නවා. මෙන්න මේ වීඩියෝ එක. මම මේ වීඩියෝ එක දැන් මේ විදිහට මම මේ වීඩියෝ එකට කැමති නෑ. මට පුළුවන් මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට home screen එකේ පෙන්වන එක නවත්තන්න. ඒ වගේම මේ channel එකෙන් දාන කිසිම වීඩියෝ එකක් මෙන්න මේ විදිහට setting හදාගත්තට පස්සේ ඔයාගේ phone එකේ මේ විදිහට home screen එකේ පෙන්වන්නේ නෑ. මේක කරන්න තියෙන පුංචි දේ ඔයාලට මේ පේන මේ වීඩියෝ එක පහලින් මෙන්න මෙතන ඩොට් තුනක් තියෙනවා. මෙන්න මේ ඩොට් තුන වල මේ විදිහට ටච් කරගන්න. මෙන්න මේ විදිහට ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පහලින් ඔප්ෂන් ටිකක් එනවා. උඩම තියෙනවා save to watch later, save to playlist, download video, share, not interest, don't recommend channel, report කියලා. අපි මෙතෙන්දි කරගන්න ඕනේ මෙන්න මේ විදිහට පාල් තියෙන don't recommend channel කියලා. මෙන්න මේ don't recommend channel කියන එක දුන්න ගමන් ඔයාලට පේනවා මේ වීඩියෝ එක නැතුව ගියා. මෙන්න මේ විදිහට මෙතන උඩින් මැසේජ් එකක් එනවා we want to recommend video for this channel for you again කියලා. ඒ කියන්නේ මේ channel එකෙන් දාන කිසිම වීඩියෝ එකක් ඔයාගේ phone එකේ home screen එකේ recommend වෙලා පෙන්වන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් මෙන්න මේ පළවෙනි setting එක ඔයාලට open කරගන්න. හරි ඉතින් ඔයාලට මේක පැහැදිලි ඇති කියලා හිතෙනවා. අපි යමු එහෙනම් දෙවෙනි setting එකට. හරි මම මේ ඔයාලට දෙවෙනිට කියලා යන option එක හරහා පුළුවන් ඔයාලගේ phone එකේ ඔය කියන්නේ ඔයා හිතන්නකෝ සින්දුවක් play කරනවා කියලා. ඉතින් ඔයා මේ සින්දුව නැවත ඔයාලට අහන්න හිතනවා කියලා හිතන්න. ඉතින් මේ සින්දුව වල නැවත අහන්න හිතනවා ඔයාලට පුළුවන් මේ එකම වීඩියෝ එක නැවත ඔයා ටච් කරගෙන play කරන්න ඕනේ නැහැ. ඔටෝම play වෙන්න හදාගන්න. ඉතින් මේකට කියන්නේ අපි loop කරනවා කියලා වීඩියෝ එකක්. මම ඔයාලට කොහොමද කියලා කියලා දෙන්න. වීඩියෝ එක loop කරගන්නේ. ඊට පස්සේ ඔයාලා දැන් ඔයාලා YouTube එකේ කැමතිම වීඩියෝ එකක් තෝරගන්න. මම උදාහරණයක් විදිහට මෙන්න මේ වීඩියෝ එක තෝරගන්නවා. ඊට පස්සේ මේ වීඩියෝ එක ටච් කරලා මේක play කරන්න. හරි මේ වීඩියෝ එක play කරද්දී ඔයාලට පේනවා මෙන්න මේ විදිහට වීඩියෝ එක play වෙනවා. ඊට පස්සේ ඔයාලා හිතන්න ඔයාලට මේ වීඩියෝ එක නැවත එක දිගට බලන්න ඕන අහන්න ඕන කියලා හිතනවනම් මේ වීඩියෝ එක ටච් කරන්න. මෙන්න මේ විදිහට ටච් කරාට පස්සේ උඩින් මෙන්න මෙතන setting ලකුණක් පෙන්නනවා. මෙන්න මේ setting ලකුණ උඩ එකපාරක් ටච් කරගන්න. මේ setting ලකුණ උඩ ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ option ටිකක් ඔයාලට එනවා. quality, caption, loop video, report, help and feedback, playback, speed කියලා. මෙතෙන්ද අපි යන්න ඕනේ මෙන්න මේ loop video කියලා එකක් තියෙනවා. මේක off එකේ තියෙන්නේ. මේක on කරගන්න ඕන. මෙන්න මේ off කියන එක උඩ එකපාර touch කරාම මේක ඔටෝම on වෙනවා. ඔයාලට නැවත බලන්න පුළුවන් මේ setting ලකුණට ගිහිල්ලා මේක දැන් මෙන්න මේ විදිහට on වෙලා තියෙනවා. හරි අපි දැන් බලමු මේ වීඩියෝ එකම නැවත ඔටෝම play වෙනවද කියලා. හරි ඔයාලට පේනවා ආයෙත් මේ වීඩියෝ එක මුලින් ඉඳලා ආයෙත් ඔටෝම play වෙනවා. කිසිම ටච් කිරිල්ලක් කරන්න ඕනේ නැහැ. අර loop video කියන එක on කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට කැමති වීඩියෝ එකක් ඔයාලට ඕනම සැරයක් automatically කිසිම ටච් එකක් නැතුව ආය අහන්න පුළුවන් ආය බලන්න පුළුවන්. ඉතින් මේක තමයි මම ඔයාලට කියලා දුන්න දෙවෙනි setting එක. ඉතින් මෙන්න මේක ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා හිතනවා YouTube use කරන අයට. වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න, ඒ වගේම comment කරන්න, share කරන්න. එහෙනම් ඉතින් වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.